සුබ දවසක් හැමෝටම. ටෙක් පොලිසි ෆෝරම් එකේ දෙවැනි එපිසෝඩ් එකට ඔබ සියලුම දෙනා සාදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නවද? ලංකාව දියුණු රාජ්‍යයක් කිරීම සඳහා අපි තව ඩොලර් බිලියන 232ක් හොයාගන්නවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සම්බන්ධව. රැඳිලා ඉන්න අපිත් එක්ක. අපි කෙලින්ම කාරණාවට බහිමු. ලෝක බැංකු වාර්තාවල හැටියට ලංකාවේ GDP gross domestic product එක එහෙම නැත්නම් ලංකාවේ සම්පූර්ණ වත්කම ඩොලර් බිලියන 74.4යි. අපි මේක 75යි කියලා හිතමු පහසුවට. ලංකාවේ සම්පූර්ණ ජනගහනය 2,21,81,000යි. එතකොට සම්පූර්ණ වත්කම සම්පූර්ණ ජනගහනයෙන් බෙදුවට පස්සේ අපිට හම්බෙනවා per capita GDP. එහෙම නැත්නම් ඒක පුද්ගල ආදායම කියන අගය. ඒ කියන්නේ එක පුද්ගලයේ ලංකාවේ සාමාන්‍යයෙන් අවුරුද්දට හොයන මුදල් ප්‍රමාණය කියලා හිතුවොත් හරි. මේකෙන් අදහස් කරන්නේ මේ ලංකාවේ හැම පුද්ගලයාම එකම ප්‍රමාණයට මුදල් හම්බ කරනවා කියලා නෑ. සාමාන්‍යයෙන් per capita GDP කියලා කියන්නේ සාමාන්‍යයෙන්. ඒක කොහොමද හොයන්නේ? සම්පූර්ණ වත්කම රටේ සම්පූර්ණ ජනගහනයෙන් බෙදුවට පස්සේ. එන අගය තමයි per capita GDP කියලා කියන්නේ. මේ අගය ලෝක බැංකු වාර්තාවල හැටියට 3,354යි 74යි ඩොලර් වලින් මේ කියන්නේ. ලංකාවේ සම්පූර්ණ ජනගහනය 2,21,81,000යි. සම්පූර්ණ වත්කම ඩොලර් බිලියන 75යි. ඩොලර් බිලියන 75 සම්පූර්ණ ජනගහනයෙන් බෙදුවට පස්සේ එන අගය තමයි per capita GDP එක ඩොලර් වලින් ගත්තොත් එහෙම 3,354යි 74යි. අපි ඒක හිම්මම තියලා අපි තව දත්තයකට යමු. මේ දත්තය තමයි ලෝක බැංකු වාර්තාවල හැටියට රටක් දියුණු යයි සැලකීම සඳහා මේ ඒක පුද්ගල ආදායම කියන එක. per capita GDP කියන එක 13,845ට වඩා වැඩි වෙන්න ඕන ඩොලර් වලින්. ඒක පුද්ගල ආදායම ඩොලර් 13,845කට වඩා වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ සාමාන්‍යයෙන් එක පුද්ගලයෙකුගේ වාර්ෂික ආදායම ඩොලර් වලින් ගත්තොත් එහෙම 13,845කට වඩා වැඩි නම් යම්කිසි රටක ඒ රට සලකනවා දියුණු රාජ්‍යයක් විදියට. එතකොට ලංකාව දියුණු රාජ්‍යයක් වෙන්න නම් අපේ සම්පූර්ණ වත්කම් එහෙම නැත්නම් gross domestic product එක කොච්චර වෙන්න ඕනද? මේ 13,845 වැඩි කරා නම් සම්පූර්ණ ජනගහනය අපිට අපි ඉන්න ඕන තැන. එහෙම නැත්නම් දියුණු රාජ්‍යයක් ලෙස සලකන්න රටේ GDP එක සම්පූර්ණ වත්කම කොච්චරද කියලා හොයාගන්න පුළුවන්. අපි ඒක කරලා බලමු. 13,845 වැඩි කිරීම 2,21,81,000. ආසන්න වශයෙන් 307යි. ඩොලර් බිලියන වලින් 307ක් වෙන්න ඕන ලංකාවේ වත්කම ලංකාව දියුණු රාජ්‍යයක් කියලා සලකන්න. එහෙම නැත්නම් ලංකාවේ gross domestic product එක ඩොලර් බිලියන වලින් 307ක් වෙච්ච දවසට ලංකාව දියුණු රාජ්‍යයක් කියලා සලකන්න පුළුවන්. නැවතත් අපි එමු මුලින්ම කතා කරපු කාරණාවට. ලංකාවේ දැනට වත්කම කීයද? ඩොලර් බිලියන 75යි. ලංකාව දියුණු රාජ්‍යයක් කිරීම සඳහා කොච්චර වෙන්න ඕනද වත්කම? ඩොලර් බිලියන වලින් ගත්තොත් එමු 307යි. එතකොට කොච්චරද පරතරය? 307 අඩු කිරීම 75. 232යි. ඩොලර් බිලියන 232ක් අපි හොයාගන්න ඕන රටක් විදියට දියුණු රාජ්‍යයක් විදියට අපි සලකන්න නම්. එතකොට ඔබට එන ඊළඟ ප්‍රශ්නේ තමයි මේක කරන්න පුළුවන් වැඩක්. පැහැදිලිවම මේක කරන්න පුළුවන් වැඩක්. අපි ලෝක ඉතිහාසය දිහා බැලුවට පස්සේ මේ වගේ ලොකු ලීප්ස් ගත්තා. ඒ කියන්නේ අපි දැනට තියෙන අපේ වත්කම වගේ 3 ගුණයක් විතර එකතු කරන්න ඕන GDP එකට. එහෙම නැත්නම් අපේ ආර්ථිකයට දියුණු රාජ්‍යයක් වෙන්න නම්. එහෙම කරපු රටවල් තියෙනවද? පැහැදිලිවම තියෙනවා. මම ඔබට උදාහරණ දෙකක් දෙන්නම්. එකක් වියට්නාමය, අනිත් එක පෝලන්තය. වියට්නාමය 2006 වෙද්දී ඒගොල්ලන්ගේ සම්පූර්ණ GDP එක එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ සම්පූර්ණ වත්කම තිබ්බේ ඩොලර් බිලියන වලින් 66යි. 66කට ආසන්න ප්‍රමාණයක් මේ ලෝක බැංකුව වාර්තාවල හැටියට. හැබැයි අද වෙනකොට ඒගොල්ලන්ගේ GDP එක ඩොලර් බිලියන වලින් ගත්තොත් එහෙම 409කට ආසන්නයි. 2006
2024 අතර පරතරය ගත්තොත් එම අවුරුදු 18කින් ඒගොල්ලෝ ඩොලර් බිලියන වලින් 340කට 50කට ආසන්න ප්‍රමාණයක් ඒගොල්ලන්ගේ ආර්ථිකයට එකතු කරගෙන තියෙනවා. මම තව උදාහරණයක් දෙනවා කියලා ඔයගොල්ලන්ට පොරොන්දු වුණා. පෝලන්තය 1990 වෙද්දී පෝලන්තය කියන්නේ අන්ත දිලිඳු රටක්. අන්ත දිලිඳු රටක්. ඒගොල්ලන්ගේ එවකට වත්කම ඩොලර් බිලියන වලින් 65ක් විතර ලෝක බැංකුව වාර්තාවල හැටියට 1990. අද ලෝකේ සීග්‍රේන්ම දියුණු වෙන රටක්. 2024 වෙනකොට ඒගොල්ලන්ගේ වත්කම ඩොලර් බිලියන වලින් ගත්තොත් එම 690කට ආසන්නයි. අවුරුදු 34ක් ඇතුළත ඒගොල්ලෝ එකතු කරගෙන තියෙනවා තමන්ගේ රටේ වත්කමට ඩොලර් බිලියන වලින් 630කට ආසන්න අගයක්. එතකොට මේක කරන්න බැරි වැඩක් නෙවෙයි. ඊළඟට අපිට එන ප්‍රශ්නේ තමයි මේ සඳහා මොකක්ද කරන්න පුළුවන්? මොකක්ද කරන්න ඕන අපි රටක් විදියට? මෙතෙන්දි තමයි අපි සියලුම දෙනා එකතු වෙන්න ඕන මේ සඳහා උත්තරයක් හොයන්න. මම සහ අපි සමූහයක් විදියට ටෙක් පොලිසි ෆෝරම් එක පිළිගන්නවා ලංකාවේ කරප්ෂන් කියන එක සෑහෙන ප්‍රශ්නයක්. අපි හැම වෙලාවෙම දේශපාලඥයින්ගෙන් උත්තර අහනවා එහෙම නැත්නම් උත්තර බලාපොරොත්තු වෙනවා මේ කරප්ෂන් රිලේටඩ් ඇලිගේෂන්ස් වලට. දූෂණය සම්බන්ධ චෝදනාවලට. හැබැයි අපි ආර්ථිකය සම්බන්ධ කතා කරද්දී හරිම ප්‍රශ්නේ ඔවුන්ගෙන් අහනවද කියන එක අපිට ලොකු ප්‍රශ්නයක්. ඩොලර් බිලියන 232ක් රටේ ආර්ථිකයට එකතු කරන්න ඕන නම් මේක ජනාධිපති වර්ෂයක් නිසා මේක මැතිවරණ වර්ෂයක් නිසා ඔබ ඊළඟ ජනාධිපති අපේක්ෂකයාගෙන් අහන්න ඕන ප්‍රධානම ප්‍රශ්න තුනක් තියෙනවා. ඔබ අහන්න ඕන පළවෙනි ප්‍රශ්නේ තමයි ලංකාව දියුණු රාජ්‍යයක් කිරීම සඳහා එහෙම නැත්නම් ඩොලර් බිලියන 232ක් එකතු කිරීම සඳහා ඔබ සතු සැලැස්ම මොකක්ද? මොකක්ද ඔබගේ ප්ලෑන් එක? මේක ප්‍රධාන ජනාධිපති අපේක්ෂකයෝ සියලු දෙනාගෙන් ජනතාව ඇසිය යුතු ප්‍රශ්නයක්. ඒ වගේම ඒ ඩොලර් බිලියන 232 එකතු කරන්න ඔබට කොපමණ කල් අවශ්‍යද? මේක ලේසි පාසු කාර්යයක් නෙවෙයි. මේක දීර්ඝ කාලීන වැඩක්. ඉන්දියාවට උදාහරණයක් විදියට දියුණු රාජ්‍යයක් බවට පත්වීම සඳහා පුරෝකථනය කරලා තියෙනවා අවුරුදු 25ක් 35ක් අතර කාලයක් යයි කියලා. ඒතර ලංකාවට මේ ඩොලර් බිලියන 232 එකතු කරගන්න කොච්චර කාලයක් යයිද? දෙවැනි ප්‍රශ්නේ ඒක. පළවෙනි ප්‍රශ්නේ මොකක්ද ඔබේ සැලැස්ම? දෙවැනි ප්‍රශ්නේ ඩොලර් බිලියන 232ක් එකතු කර ගැනීම සඳහා ඔබ හිතන විදියට කොපමණ කල් ගත වේද? තුන්වෙනි ප්‍රශ්නේ ඔබට බලය ලැබුණොත් ඊළඟ අවුරුදු 5 සඳහා මේ ඩොලර් බිලියන 232කින් කොච්චර ප්‍රමාණයක් GDP එකට එකතු කරන්න බලාපොරොත්තු වෙනවද? මං හිතන්නේ බුද්ධිමත් ඡන්දදායකයෝ විදියට බුද්ධිමත් පුරවැසියෝ විදියට ඔබ අහන්නම ඕන ප්‍රශ්න තුනක් තමයි මේ ප්‍රශ්න තුන ඉදිරි ජනාධිපති අපේක්ෂකයින්ගෙන් සහ ඉදිරි මහමැතිවරණ අපේක්ෂකයින්ගෙන්. මං තව එක දෙයක් කියලා මේ වීඩියෝ එක ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. අපේ channel එක ටෙක් පොලිසි ෆෝරම් එක. අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ mainly ප්‍රධාන වශයෙන් tech oriented industrialization කියන මාතෘකාව සම්බන්ධව. මම ඔබට රටවල් දෙකක් සඳහන් කරා. වියට්නාමය සහ පෝලන්තය. මේ රටවල් දෙකේම මේ ශීඝ්‍ර වර්ධනයට ශීඝ්‍ර දියුණුවට බලපාපු ප්‍රධානම කාරණාවක් තමයි තාක්ෂණය මූලික කරගත්ත කර්මාන්තකරණය කියන එක. අපිට රටක් විදියට තාක්ෂණය මූලික කරගත්ත කර්මාන්තකරණය අමතක කරලා ඉස්සරහට යන්න බෑ කියන එක තමයි අපේ විශ්වාසය. සහ මේ ඩොලර් බිලියන 232 එකතු කරගන්න තාක්ෂණය මූලික කරගත්ත කර්මාන්තකරණය කියන එක අපේ රිෆෝම්ස් වලට එහෙම නැත්නම් ආර්ථිකය සම්බන්ධ සැලසුම් වලට අපි එකතු කරගත යුතුයි. අපි මේ සම්බන්ධ වැඩි දුරටත් ඔබත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි එපිසෝඩ්ස් වලදී. එහෙනම් අද අපිත් එක්ක එකතු වුණාට බොහොමත්ම ස්තුතියි. මතක තියාගන්න ඔබ ඡන්දදායකයෙක් විදියට අහන්න ඕන ප්‍රධානම ප්‍රශ්න තුනක් තියෙනවා. ඒක අපි ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියෙනවා. ඔබ සියලුම ජනාධිපති අපේක්ෂකයින්ගෙන් සියලුම දේශපාලඥයින්ගෙන් මේ සම්බන්ධව ප්‍රශ්න කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔබ සියලුම දෙනාට බොහොම ස්තුතියි අද අපිත් එක්ක එකතු වුණාට.
සුබ දවසක්.